ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් ඕගොල්ලන් හැමෝම. අද මම ඕගොල්ලන්ට අරගෙන ආවේ බබාලා අසනීප වුණාම දෙන්න සුදුසු කැඳ එකක්. මොකද බබාලා අසනීප වුණාම ගොඩක් ශරීරය දුර්වල වෙනවා, ප්‍රතිශක්තිකරණය අඩු වෙනවා. ඉතින් මම ඕගොල්ලන්ට අද රතු හාල් වලින් කැඳ එකක් හදන හැටි කියලා දෙනවා. ප්‍රතිශක්තිකරණය වැඩි වෙන විදිහට හදාගන්න, ඉක්මනින්ම ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි ඕගොල්ලන්ට පුළුවන් මේ වගේ කැඳ එකක් ඕනම හාල් වර්ගයකින් හදාගන්න බබාට දෙන. හදලා දවසට කීප වතාවක් ටික ටික හැන්ද ඕගොල්ලන්ට පවා ගන්න පුළුවන් නම් වඩාත්ම හොඳයි. ඉතින් මේ තියෙන්නේ අවශ්‍ය කරන දේවල්. මම අරන් තියෙන්නේ රතු හාල්. ඕගොල්ලන්ට මම කලින් කිව්වා වගේ අවශ්‍ය ඕනම හාල් වර්ගයක් ගන්න පුළුවන්. මම පොල් කිරි අරන් තියෙනවා. ඊට පස්සේ අරන් තියෙනවා කොත්තමල්ලි. මේ දේවල් වල ප්‍රමාණ මම දාලා තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් මේ ප්‍රමාණ අඩු වැඩි කරලා අවශ්‍ය පරිදි හදාගන්න. රස අනුව ලුණු. මම කුරුඳු කුඩු අරන් තිනවා. ඕගොල්ලන්ට පුළුවන් කුරුඳු පුතු කෑල්ලක් උනත් ගන්න. අරගෙන කැඳ එක හදලා ඉවරලා ඒ කෑල්ල අයින් කරන්න. ඊට පස්සේ ගම්මිරිස් ඕගොල්ලන්ට අවශ්‍ය නම් පමණ සුදු ලුණු එකක්. මේ දේවල් ටික තමයි මම ගත්තේ. ඊට පස්සේ හාල් එකයි කොත්තමල්ලි ටිකයි දාලා හොඳට සෝදගෙන මේ වගේ කබලේ බෙද ගන්න ඕනේ. මම ටිකක් වැඩිපුර ගත්තේ. මම මේක පස්සට ගන්නත් තව දවස් දෙකක් හදන්න තියාගන්න නිසා වැඩිපුර ගත්තේ. ඕගොල්ලන්ට පුළුවන් මම අර දාලා තියෙන ප්‍රමාණ වලින් අරගෙන පොඩි ප්‍රමාණයක් හදාගන්න. එහෙම නැත්නම් අවශ්‍ය කෙනෙකුට පුළුවන් මේ වගේ කබලේ බෙදලා මේක බ්ලෙන්ඩර් කරලා පවුඩර් එක අරන් තියාගන්න. පස්සේ අවශ්‍ය වෙනකොට බබාට ඒකෙන් ටිකක් දාලා කැඳ එක හදන්න. මේ තියෙන්නේ මම මේ විදිහට කොටාගත්ත හාල් ටික. ඊට පස්සේ සුදු ලුණු එකත් අපි ටිකක් කොටලා ගන්නවා. ඊට පස්සේ කිරි එක ලිපින් තියෙනවා. ඊට පස්සේ කිරි එකට අපි එකතු කරනවා තලාගත්ත සුදු ලුණු ටික. මේක අඩු ගින්දරේ තියලා කිරි එක ටිකක් රත් කරගන්න ඕනේ. ඕගොල්ලන්ට කිරිත් අවශ්‍ය පරිදි දාන්න පුළුවන්. ඊට පස්සේ අපි අරගත්ත ගම්මිරිස් ටික. ඊට පස්සේ රස අනුව ලුණු. මාස 6 බබෙකුට වගේ දෙනවා නම් මේක මාස 6 ඉඳන් දෙන්න පුළුවන්. ලුණු එකතු කරගන්න නැතුව, ගම්මිරිස් එකතු කරගන්නේ නැතුව, සුදු ලුණු නැතුව ඔයගලන්ට පුළුවන් හදන්න. ඊට පස්සේ මේ ටික එකතු කරලා කිරි එක ටිකක් රත් කරගන්නවා. ඊට පස්සේ අපි අර කොටාගත්ත පවුඩර් එකකින් අවශ්‍ය ප්‍රමාණයට ටික ටික එකතු කරලා කැඳ එක හදා ගන්න ඕනේ. ඔයගොල්ලන්ට පුළුවන් මේකෙන් හදනකොට බබාට උකු ගතිය ගොඩක් ඕනේ නැහැ. ඒ කියන්නේ කෝප් එකට දාලා චූටි කෝප් එකට දාලා බොන්න කැමති බබෙක් නම් මේ වගේ ප්‍රමාණයට උකු ගතියට ගන්න පුළුවන්. එහෙම නැතුව හැන්දකින් වගේ දෙනවා නම් තව ටිකක් දිය ගතිය නැති වෙන්න තව උකු කරලා ගන්න පුළුවන්. ඒගොල්ලන්ට අවශ්‍ය පරිදි බබාගේ වයස අනුව බබා කැමති විදිහට ඕගොල්ලන්ට මේ ප්‍රමාණය හදා ගන්න පුළුවන්. මම අද ගත්තේ මේ ප්‍රමාණයට. ඉතින් මේකට මම එකතු කරලා තියෙනවා සුදු ලුණු, ගම්මිරිස්, කුරුඳු කුඩු, ඒ වගේම කොත්තමල්ලි. මේ දේවල් බබාගේ ප්‍රතිශක්තිකරණය වැඩි වෙන්න උදව් කරන දේවල්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් කැඳ එක හදනකොට අසනීප බබෙකුට විශේෂයෙන්ම කැඳ එක හදනකොට මේ වගේ දේවල් එකතු කරලා හදන්න. එතකොට හොඳ පෝෂණයක් බබාට හොඳ ශක්තියක් ඇඟට එනවා. ඉතින් ඉක්මනින්ම සනීප වෙනවා. ඒ වගේම තමයි අපිට ඊට පස්සේ පුළුවන් බබාට කැම රුචිය වැඩි වෙනකොට ටික ටික තව දේවල් කැමට එකතු කරන්න. මේ වගේ කැඳ එකක් හදලා ඔයගොල්ලන්ට පුළුවන් දවසකට කීප වතාවක් හැන්දත් එකක් හෝ දවසකට කීප වතාවක් ටික ටික බබාට පොවන්න. ඉතින් එහෙනම් ඔයගොල්ලොනුත් හදලා බලන්න. ආයෙමත් දවසක එන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා.